සුබ දවසක්. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ පාන් වලින් කොහොමද පැටිස් හදාගන්නේ කියලා. මම ඒකේ පිරවුම සඳහා අරගෙන තියෙනවා අල තම්බල කුඩාවට කඩාගෙන තියෙනවා, ලීක්ස් අරන් තියෙනවා, කැරට්, හීනියට කපාගත්තු ලූණු, හීනියට කපාගත්තු අමු මිරිස්. මම භාජනයක් ලිපේ තියලා තෙල් රත් වෙන්න තියලා තියෙන්නේ. තෙල් රත් වුණාට පස්සේ මම මුලින්ම ලූණු ටික එකතු කරගන්නවා. එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. ඒත් එක්ක මම අමු මිරිස් ටිකත් එකතු කරගන්නවා. කෑලි මිරිසුත් එකතු කරගන්නවා. එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. මේ අමුද්‍රව්‍ය ඔයාලා කැමති විදිහකට වෙනස් කරගෙන හදාගන්න පුළුවන්. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න. මගේ අලුත් videos upload කළ සැනින් ඔයාලට බලා ගන්න පුළුවන්. මම ලුණු එකතු කරනවා මේ වෙලාවේ. එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. ගම්මිරිසුත් මම එකතු කරගන්නවා. ඔයාලට ගම්මිරිස් සැරට කන්න ඕන නම් ටිකක් වැඩිපුර එකතු කරගත්තට ප්‍රශ්නයක් නැහැ. කැරට් ටිකක් එකතු කරගන්නවා. ටික වෙලාවක් කැරට් ටික හොඳට ටෙම්පරා දුනාට පස්සේ ඒකට මම ලීක්ස් ටිකයි පොඩි කරගත්තු අල ටිකයි එකතු කරගන්නවා. හොඳට කලවම් කරගෙන මේ ඔක්කොම හොඳට ටෙම්පරා දුනාට පස්සේ මම ටිපෙන් බා ගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්තු පිරවුම. ඊට පස්සේ මම දැන් පාන් එක කපා ගන්න යන්නේ. මම අරන් තියෙන්නේ පෙති පාන් එකක්. ඒකේ මම මේ වටේ තියෙන වාටි ටික කපලා අයින් කරගන්නවා. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, යාළුවෝ අතර ෂෙයා කරන්න. මම මේ විදිහට පාන් එක හොඳට තුනී කරගන්නවා රෝලින් පින් එකක් ආධාරයෙන්. ඔයාලට රෝලින් පින් එකක් නැතිනම් වීදුරු බෝතලයක් වුණත් මේ සඳහා යොදා ගන්න පුළුවන්. හොඳට තද කරලා පාන් පෙත්ත හොඳට තුනී වෙන්න මේ විදිහට රෝලින් පින් එකෙන් හදා ගන්න ඕන. ඊට පස්සේ මම මේ ෆිලින් එකෙන් චුට්ටක් එකතු කරගන්නවා. එකතු කරගෙන මේ විදිහට මම පාන් පෙත්ත දෙකට නමලා වටේම හොඳට ඇඟිලි වලින් තද කරනවා, ගැලවෙන්නේ නැතුව එකට ඇලිලා හිටින විදිහට. මම බිත්තර අරන් තියෙනවා. බිත්තර හොඳට මම ගෑරුප්පුවකින් ගහගෙන තමයි අරන් තියෙන්නේ. පාන් කුඩු අරන් තියෙනවා. මේ විදිහට මම අර ෆිලින් එක දාලා හදාගත්තු පාන් පෙති බිත්තරවල පොඟවගෙන බිස්කට් කුඩු තවර ගන්නවා. මේ තියෙන මම මේ විදිහට
බිස්කට් කුඩු තවරගත්තු පාන් පෙති ටික දැන් මම භාජනයක් ලිපේ තියලා රත් වුණාට පස්සේ ඒ ටික දාලා හොඳට බැද ගන්නවා. එක පැත්තක් බැදුනට පස්සේ අනිත් පැත්ත හරවලා බැද ගන්නවා. ඔයාලත් මේ විදිහට හදලා බලන්න. හරිම රසයි. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එකට කැමති නම් like කරන්න. යාළුවෝ අතර share කරන්න. ඔයාලට සුබ දවසක්.